SketchUp තුලදී ඔබ්ජෙක්ට් හයිඩ් කරන විදිය සහ ලොක් කරන විදිය මේ වීඩියෝ එකෙන් අපි අධ්‍යයනය කරමු. කිසියම් SketchUp මොඩල් කිරීමක් තුරදී ඩීටේල්ස් විශාල ප්‍රමාණයක් සහිත මොඩල් එකක් සමග කටයුතු කිරීමේදී අපිට මොඩල් කිරීම සඳහා අවශ්‍ය ඉඩ සකසා ගැනීමේදී වගේ අවස්ථාවලදී අපිට ඔබ්ජෙක්ට් හයිඩ් කරන්න සිද්ධ වෙනවා. අපිට සීන් එකේ තියෙන කිසියම් ඔබ්ජෙක්ට් එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන රයිට් ක්ලික් කර හයිඩ් ඔප්ෂන් එක අපිට මේ විදිහට ලබා දෙන්න පුළුවන්. ඒ හයිඩ් ඔප්ෂන් එක ලබලා දීලා අපිට ඒ ඔබ්ජෙක්ට් එක හයිඩ් කරගන්න පුළුවන්. හයිඩ් කරලා තියෙන ඔබ්ජෙක්ට් එකක් අන්හයිඩ් කරගන්න එඩිට් මෙනු එකෙන් අන්හයිඩ් වල ලාස්ට් හෝ all ලෙස ලබා දෙන්න පුළුවන්. අන්හයිඩ් all ලෙස ලබා දීම තුලින් සීන් එකේ හයිඩ් කරලා තියෙන සියලුම ඔබ්ජෙක්ට් අන්හයිඩ් වීමක් සිද්ධ වෙනවා. ලාස්ට් කියන එක ලබලා දුන්නොත් අපිට අවසානයේට හයිඩ් කරපු ඔබ්ජෙක්ට් එක විතරක් අන්හයිඩ් වෙනවා. එසේම අපිට ඔබ්ජෙක්ට් එකක් ලොක් කිරීමට අවශ්‍ය නම් ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කර රයිට් ක්ලික් කිරීම තුලින් ලොක් කියන ඔප්ෂන් එක ලබා දෙන්න පුළුවන්. මෙහිදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලොක් කරපු ඔබ්ජෙක්ට් රතු පැහැයෙන් හයිලයිට් වීමක් සිද්ධ වෙලා තියෙනවා. අනිත් ඔබ්ජෙක්ට් නිල් පාට පැහැයෙන් තමයි පේන්නේ. නමුත් ලොක් වෙලා තියෙන ඔබ්ජෙක්ට් අපිට රතු පාටින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙවැනි ඔබ්ජෙක්ට් එකක් අන්ලොක් කර ගැනීම සඳහා එම ඔබ්ජෙක්ට් එක මත ක්ලික් කර රයිට් ක්ලික් කර අන්ලොක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එඩිට් මෙනු එකෙන් අන්ලොක් කියන ඔප්ෂන් එක අපිට ලබා ගන්න පුළුවන්. එහිදී අපිට සිලෙක්ටඩ් ඔබ්ජෙක්ට් හෝ සීන් එකේ ලොක් කරලා තියෙන සියලුම ඔබ්ජෙක්ට් එකපාර අන්ලොක් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ විදිහට අපිට SketchUp සීන් එකක් තුල තියෙන ඔබ්ජෙක්ට් හයිඩ් කරන්න සහ ලොක් කරන්න පුළුවන්කම තියෙනවා. අද වීඩියෝ එකෙන් මෙච්චරයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. තවත් අලුත් වීඩියෝ එකකින් තවත් ටූල්ස් කීපයක් ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ මොකක් හරි නොතේරුම් දෙයක් තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. මේ වගේ SketchUp පිළිබඳව 3D නිවාස සැලසුම් නිර්මාණය කිරීම පිළිබඳව ගොඩක් වීඩියෝස් මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඕගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ ඔක්කොම බලන්න. bell icon එක click කරගත්තොත් එහෙම ඕගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් upload කරපු ගමන් notification එකක් ගෙන්න ගන්න. ඒ වගේම මගේ Facebook page එකට like එකක් දාගෙන තිබ්බොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් ඒකෙමුත් මගේ අලුත් updates මොනවද කියලා දැනගන්න. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.